good morning. අපි දැන් යන්නේ බ්‍රෙක්ෆාස්ට් එකට. එහෙනම් එන්න ගිහිල්ලා බලමු. hello කොහමද ඔයාලට? ඉතින් මං හිතනවා ඔයාලා හැමෝම වෙනදා වගේම හොඳින් සතුටින් ඇති කියලා. ඉතින් ඔන්න අපේ නුවර ගමනේ අවසාන vlog එක තමයි මම මේ විදිහට ඔයගොල්ලොත් එක්ක share කරගන්නේ. ඉතින් අද අපේ Earls Regent Hotel එකෙන් check out වෙනවා. ඉතින් අපි දැන් යන්නේ breakfast එක ගන්න. ඉතින් අපි බලමු breakfast එකේ මොනවද තියෙන්නේ කියලා. ඔයාලත් එන්න යමු. How can I get it? Elite and non happening. Ini bakal mana? Satu bag. Bag. Mana ada? Vegetable non. Yana non-less ටිකක් වගේ දෙන්නද? Dal curry. Potato. Sambola. Pani sambola sambar. Juice එක orange juice එක watermelon උත් තියෙනවා. එතන තියෙනවා. මම දෙන්නම් කොහොමද? මේ fruits තියෙනවා. fruits කන්නේ watermelon. නේ watermelon. මෙතන මේවත් තියෙනවා. waffles තියෙනවා වටවනද? waffles මම කියන්නද? නූඩල්ස් වල මෙහර අපි කමු මොලේ. මේ ස්වීට්ස් මෙතන තියෙන්නේ. donuts. අයිනේ මම වෙනම ප්ලේට් එකකට ඔයාලට දාලා දෙන්න. ඔයා කැමති දෙයක් ගන්න. හරිද? එහෙම කරමුද? මේ දවස්වල ඉතින් චුටි බබා බණ්ඩි ඉන්න කාලේ නිසා ඇත්තටම එක එක කෑම ಜಾති කන්න හරිම ක්‍රේවින් එකක් තිබුණා. විශේෂයෙන් ඉතින් අපේ ලංකාවේ කෑම. ඉතින් ලංකාවේ හොටෙල් එකට ආවම අපේ කෑම ಜಾති කන්න එක එක වර්ග තියෙනවනේ. හැම ಜಾතියකේම රස බලන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම අද එක එක කෑම වර්ග බෙදාගෙන මෙන්න මේ විදිහට කෑවා. බ්‍රෙක්ෆාස්ට් එකෙන් පස්සේ අපි රූම් එකට ඇවිල්ලා චේන්ජ් කරගෙන අපි කිව්වට මම නම් චේන්ජ් කරගත්තේ නැහැ. හස්බන්ඩ්නේ බබයි රයිත් මල්ලි චේන්ජ් එකක් දාගත්තා. ඊට පස්සේ පූල් එකට යන්න තමයි මේ යන්නේ. මේ Earls Regent Hotel එකේ කෑම ගැන කිව්වොත් කෑම මට මතකයි හරිම රසයි. මම ආසාවෙන් කෑවා. එක එක කෑම ಜಾති තිබුණා අපේ ලංකාවේ විදිහට. ඉතින් ගිය නැති කෙනෙක් ඉන්නව නම් යන්න ගිහිලා බලන්න කෑමත් හරිම රසයි. වගේම තමයි සර්විස් එකත් හරිම හොඳයි. හොටෙල් එකේ වීව් එක බලුවහම වීව් එකත් හරිම ලස්සනයි. ඔයගලන්ට පේනවා ඇති. ඉතින් ඔන්න දැන් මේගොල්ලෝ පූල් එකේ එන්ජොයි කරන්න තමයි හදන්නේ. මම ඉතින් එතනට වෙලා වාඩි වෙලා මේගොල්ලෝ එන්ජොයි කරන දිහා බලන් ඉන්න තමයි මේ යන්නේ. ඉතින් මොකද මට පූල් එකට යන්න බෑ. ඉතින් මේ දවස් ටිකේ දැන් ටිකක් ටයර්ඩ් නිසා ඇත්තටම මගේ කකුලුත් ගොඩක් ඉදිමිලා තියෙන්නේ. ඒ නිසා මම වාඩි වෙලා මේ විදිහට ඒගොල්ලෝ දිහා බලාගෙන ඉන්නවා. බයි බයි බයි. ගොඩක් ඩීප් යන්න එපා. ඇත්තටම මම මේ විදිහට බ්ලොග්ස් 3කින් අපේ නුවර ගමන ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගත්තේ. ඉතින් අවුරුද්දකට වැඩිය පරණ මතකයක් තමයි මේ ඔයගොල්ලොත් එක්ක මෙහෙම ෂෙයා කරගත්තේ. ඇත්තටම මට මෙතනදී ඔයගොල්ලොත් එක්ක දෙයක් කියන්න හිතුණා. සමහරක් කෙනෙක් YouTube channel එකක් කරන්නේ ඒගොල්ලන්ගේ මතකයන් එකතු කරගන්න වෙන්න පුළුවන්. තවත් සමහරක් කෙනෙක් YouTube channel එකක් කරන්නේ ඉන්කම් එකක් ගන්න වෙන්න පුළුවන්. ඒ වගේම ලයිෆ් එක ස්පෙන්ඩ් කරන්න, එතකොට
ස්ට්‍රෙස් රිලීස් කරගන්න, ටයිම් පාස්ටිං වලට මෙන්න මේ වගේ එක දේවල් වලට අපි YouTube channels කරනවා. ඉතින් ඔය අතරින් මම මේ YouTube channel එක කරන්නේ මම ඔයගොල්ලොත් එක්ක කලින් share කරගෙන තියෙනවා අපේ memories collect කරගන්න. එතකොට කෙනෙක්ට හිතෙන්න පුළුවන් memories collect කරගන්න YouTube channel එකක්ම කරන්න ඕනේද? පෙන් එකකට දාගන්න පුළුවන් මේ videos කියලා. ඉතින් එහෙම කියනකොට ඒක කොයිතරම් ප්‍රැක්ටිකල්ද කියලා බැලුවොත් පෙන් එකකට දාගන්න පුළුවන්ද අපේ මේ හැම මෙමරි එකක්ම බෑ නේද? පෙන් එක ඇත්තට මිස්ප්ලේස් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ විවිධ දේවල් වෙන්න පුළුවන්. නමුත් මේ YouTube කියන එක ටෙක්නොලොජි එක ගත්තාම එන්න අප්ඩේටඩ් වෙනවා. එතකොට අපේ දරුවන්ගේ දරුවන්ට කවදා හරි දවසක ඒගොල්ලන්ගේ අම්මා තාත්තා එතකොට මම මේ කියන්නේ මගේ දරුවන්ගේ දරුවෝ ගැන. ඉතින් ඒ වගේම ආච්චි සීයා කොහොමද ඒගොල්ලන්ව බලාගෙන තියෙන්නේ කියලා කවදා හරි දවසක ලෝකෙ කොතැනක ඉඳන් වුණත් බලන්න පුළුවන් නේද? සර්ච් කරලා බලලා. ඉතින් මේ තියෙන ටෙක්නොලොජිස් අපි යූස් කරන්නම ඕනේ. එහෙම නේද? හෙලෝ. දැන් අපි යන්නේ. දැන් චෙක් අවුට් වෙන්න යන්නේ. ඉතින් ඊට පස්සේ අපි කොහෙද යන්නේ කියලා බලන්න අපේ වීඩියෝ එකත් දිගටම එක තියෙන්න. දැන් අපි අද ගෙදර යනවා. ඒ යන්න කලින් අපි තව බලන්න මොනවද තියෙන්නේ. එතෙන් කීපයකට යන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අර තෙන්න අපිත් එක්ක යන්න. අපි දැන් Earls Regent Hotel එකට bye bye කියලා යන්නේ. කැන්ඩි වල තියෙන තවත් ලස්සන ප්ලේස් එකක් බලන්න. ඒත්ස්ලා බලන්න. දැන් ගිහලා මොකද මම පුතා කරන්නේ බර්ඩ්ස් එක්ක? ඔයාලට ඇහෙන්නේ නැතිනේ ඉතින් අපේ පුතා කියනවා බර්ඩ්ස් බලන්න යනවා කියලා. ඉතින් ඔන්න අපි යනවාද හන්තාන බර්ඩ්ස් පාක් එකට. ෆස්ට් ටයිම් තමයි අපි යන්නේ. මොකද මේක අලුතෙන් හදලා තියෙන පාක් එකක්. අලුතෙන් කියලා කිව්වේ මේ දැන් නෙමෙයි. මොකද මේක පරණ මතකයක් නේ. අවුරුද්දක විතර. ඉතින් ඒ වෙනකොට ඒ පාක් එක අලුත්. ඉතින් අපි හිතුවා කැන්ඩි ආපේකේ ඒ පාක් එකත් බලලම යන්න. ඉතින් අපි යනවා දැන් හන්තාන බර්ඩ්ස් පාක් එක බලන්න. ඔයාලත් එක්කම. එහෙනම් යමු. බලන්න හරිම ලස්සනයි නේද කියලා. අපේ මේ ලංකාව කියන්නේ හරිම ලස්සන පුංචි රටක්. කොයි තැන බැලුවත් හරිම කොළපාටයි. හරිම ලස්සනයි. ඒ වගේම තමයි මුහුදෙන් වට වෙලා තියෙන හරිම ලස්සන හැමෝම අගය කරන රටක් තමයි අපේ පුංචි ලංකාව කියලා අපිට දැනෙන්නේ රටින් පිට ඉන්නකොට. ඔයාලා කොහෙද කියලා ඇහුවාම ශ්‍රී ලංකා කියලා කිව්වහම ඒගොල්ලෝ අපේ රට අගය කරන හැටි අහන කොටත් ආසයි. එහෙම නේද? ටිකට් කඩන ලස්සන ගෑලා හරි ආසයි. හරි. දැන් අපි ටිකට්ස් අරගෙන ඇතුළට ඇවිල්ලා ඉන්නේ. පේනවනේ ගොඩක් පිරිසක් ඉන්නවා. ටිකට් එක කීයක වරලා කියන්නේ? ටිකට් එක මේ ඇඩල්ට්ස් එක රුපියල් 600යි. බර්ඩ්ස් පාක් එකේ හන්තාන බර්ඩ්ස් පාක් එකේ
ටිකට් එක රුපියල් 600යි. Assalamualaikum. එහෙනම් ඉතින් වීඩියෝ එක මැදදී මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ නැහැ. ආසාවෙන් වීඩියෝ එක බලන්න. එතකොට ඔයගොල්ලන්ටත් ෆීල් වෙයි බර්ඩ්ස් පාක් එකට ගිහිල්ලා ඉන්නේ කියලා. මෙන්න මෙතනින් පටන් ගන්නවා. bird right left. on right. දැන් මේක නවා අයියා බලනවා. Paradise Beach Park. අයියා කියන්නේ නැචරල් වැඩක් නැහැ. ඕනේ මෙහෙට. ආයෙ බලන්න. ඈ? දැන් මේක තමයි කිව්වේ. Balla will film කරන්නේ. Waterfall. Alien. Paradise. Park 1, 2, 3. Come on. මේ වීඩියෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ඔයගලන්ට ඇහෙනව නේද? ඒ මියුසික්ස් ඇත්තට මම එඩිට් කරපුවා නෙමෙයි. පාක් එකේ හරිම ලස්සනට එක එක ඒරියාස් වලට ලස්සන මියුසික්ස් දාලා තියෙනවා. ඒක ඇත්තටම අපිට ලස්සනට ෆීල් වෙනවා. මම හිතනවා වීඩියෝ එක බලන ඔයගලන්ටත් ඒ ෆීලින් එක ඇති කියලා. බර්ඩ්ස් ලගේ ලස්සන සවුන්ඩ්ස් එක ඇත්තටම හරිම ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් මේ පාක් එකේ තියෙනවා. කුරුළු විමානයකට ඇවිල්ලා වගේ ෆීලින් එකක්. මේ බර්ඩ්ස් පාක් එකේ ලස්සන ප්ලේසස් තියෙනවා හදලා ෆොටෝස් ගන්න. ඉතින් මෙතනත් එහෙම ප්ලේස් එකක් තමයි. අපිත් මෙතන ෆොටෝස් ටිකක් ගත්තා. හරිම අමාරුයි මේ හැමෝටම පස්සේ තමයි අපිට ෆොටෝස් ගන්න පුළුවන් වුණේ. මොකද හැමෝම පොලිමේ ලෑස්තිලා ඉන්නවා ෆොටෝස් ටික ගන්න. මේ බර්ඩ් ෆීඩින් ඒරියා මෙතන යනවා. අපි මෙතන ඉන්නේ. අපි මෙතන. නෑ මෙහෙට ආවනේ. නෑ මේ වෝටර්ෆෝල් එක අපි හො කරානේ. වෝටර්ෆෝල් එක උඩින්. මේ අම්බ්‍රෙල්ලා මෙතන මේ අම්බ්‍රෙල්ලා. පාත් එක. ඉතින් මෙහෙට ගියා ප්‍රොපෝස් ඇක්වේරියම් මනම තියෙනවා. ඇක්වේරියම් එකක් තියෙනවා. ඊට ෆිෂ් ඇක්වේරියම් එකක් තියෙනවා. මේ මෙහෙම ආතිනේ. මේ බර්ඩ් ෆීඩින් ඒරියා එකක්. මෙන්න අපි පහු කරන් ආවේ මේක මේ කිඩ්ස් 1 එක. කිඩ්ස් 1 එක අපි මේ පාත් එකෙන් ආවේ. මෙහෙට ආවේ. නෑ මෙහෙට යන්නේ. මෙහෙට ගිහලා මැදින් එමු. මේ ෂූටින් කරන්න තියෙනවා. නේචර් වෝක් එක. තේන. මෙහෙ ගිහලා මේ පැත්තෙන් මෙහෙට යන්න. ටින්කෝ. පායිතන අතින් අල්ල ගන්න තියෙනවා. වංගල. මට මේ වීඩියෝ එක එඩිට් කරනකොට ඇත්තටම හිතුන දෙයක් තමයි අපි බලන්න ගිය මේ හැම ලස්සන තැනක්ම අපේ චූටි බබාත් බණ්ඩිය ඇතුළට වෙලා ඉඳගෙන බලන්න ඇතිනේ කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එක එඩිට් කරනකොට චූටි බබා චුට්ටක් ලොකුත් වෙලා මං ගාවටම වෙලා ඉන්නවා. ඉතින් මේ ආදරණීය මතකයන් පරණ වෙන්න කොච්චර සුන්දරද කියලා හිතා ගන්න පුළුවන් නේද? විකුණන් කියන්නේ මිනිස්සු ඇති ඇවිදයි දෙකක්. මට ඒක කොහෙද තන මට දැනගත්තා. එතන view point එකක් තියෙනවා. මෙතනත් ඇති. ආය නගින්නවද? නෑ අපි
මේ අර කිඩ්ස් වන් එකද? ඔව් එතෙන් තමයි. යනවාද? ඕනේ නෑ නේද? අයියෝ මෙතන කරවද Tangan loku balik lain ya. Mayar ba? Ini itu deh. Ini Bapak gila. Mengin nih, mengin. Mendingin, mehen, mehen, orang gila ini. Ende. Lama dia. Ende. Ai cái ngắn hả? Ai nè? Đây cái ngắn. Hello. අපි මේ දැන් බර්ඩ්ස් පාක් එක බලලා යන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. වහින්න එන්නේ මෙහෙට හොඳටම. කලුවර කරලා තියෙන හිතටම. මේක මේ ළඟදී ඕපන් කරලා තියෙන අපිත් මේ කැන්ඩි එනකොට තමයි මම දැනගත්තේ. ඔයාලා තවිල බලන්න ගොඩාක් දේවල් නැහැ. ඉතින් මේ නේචර් එකත් එක්ක හරිම ලස්සනයි. මේ ගස් එක ඉතින් හරිම කූල්. ක්ලයිමේට් එක උනත් බලන්න ඉතින් පොඩි අයට ප්ලේ කරන්න තියෙනවා. එන්න ඇවිල්ලා බලන්න. දැන් අපි යන්නේ. එහෙනම් අපි දැන් ඊට පස්සේ ආයෙ කොහෙද යන්නේ කියලා ආයෙ කොහෙද ගියොත් දැන් අපි ගෙදර යන්න ඇත්තටම යන්නේ. කොහෙද ගියොත් මම ඒකත් මේ වීඩියෝ එකට මැට් කරන්නම්. තාමත් අපේ මලියන් ෆැමිලි YouTube channel එක subscribe කරලා නැති නම් subscribe කරලා ආදරෙන් එකතු වෙන්න කියලා ඉල්ලනවා. එහෙනම් ගිහින් එන්නම් bye. අපි මේ කැන්ඩිදලා එනකොට හන්දාන්ට එනකොට KCC එකට ගියා. මට ඇත්තට මේක නම් වීඩියෝ කරගන්න බැරුව ගියා. ඉතින් අපි ආවිදලා බලලා චේනාරා ඩෝජ් එක තිබ්බා. ඊට පස්සේ එලිගෙන් ස්මෝක් එක ඔඩෙල් එක අපි ගියා. ඉතින් මට නම් ඇත්තටම ගත්තේ නැහැ. හස්බන්ඩ් ඔඩෙල් එකකින් ගත්තා. එලිගෙන් ස්මෝක් එකකින් මෙන්න මේ බඩු වගේක් ගත්තා. මේ චූටි බඩු වගේක්. ලස්සන බේබි බඩු වගේක් තිබිලා ඒ ටික ගත්තා. අපි හොඳ වෙලාවට ඉක්මනින් බලන්න තියෙන ලස්සන ප්ලේසස් ටික බර්ඩ්ස් පාක් එකේ බලාගත්තා. මොකද මම ඕගොල්ලන්ට බයි බයි කියලා රෙකෝඩ් එක කරනකොටත් ඇත්තටම මාර විදිහට කුරවනවා. දැන් ඔන්න වැස්ස පටන් ගත්තා. මේක වැස්සක් කියලා කියන්නේ ඇත්තටම චූටි වැස්සක් නෙමෙයි. ඔයගලන්ට සද්දය ඇහෙන්නේ නැති මාර තද වැස්සක්. පාර පේන්නේ නැති තරම්. ඇත්තටම හරියම ලස්සන වීව් එකක් තියෙනවා. මොකද දෙපැත්තෙම කැලේ අපි මැද්දෙන් යනකොට තද වැස්සේ හරිම ලස්සනයි නේද? සීනරි එකක් වගේනේ. ඉතින් ඔන්න ඔහොම වැස්සෙම අපි ගෙදර එන්න පිටත් වුණා. එහෙනම් අපේ නුවර ගමනේ 3 වෙනි vlog එකත් මම මේ විදිහට අවසන් කරනවා. එහෙනම් තවත් ලස්සන vlog එකකින් ඔයගලන් හම් වෙන්න එන්නම් ගිහිල්ලා එන්නම්. පරිස්සමෙන් ඉන්න. බලලා අපි ගෙදර යනවා. පයියා කණ්ඩ යනවා. ඊපස්සේ ගෙදර යනවා.